මෙන්න මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න යන්නේ views වැඩි කරන්න හේතුවක් වන impression එක ගැන. ඇත්තටම මොකද්ද මේ impression එක කියන්නේ? අපි මම පවා මේ මගේ වීඩියෝ වල කියන impression එක කියලා. ඒ වගේම අපි කතා කරමු කොහොමද impression එක වැඩි කරන්නේ? impression එක අඩු වුණොත් මොකද වෙන්නේ කියලා. ඉතින් YouTube එකට අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවාම ඉස්සරෝම අපි subscribe කරපු කට්ටිය අපේ වීඩියෝ එක බලනවා. ඊට පස්සේ YouTube එක තවත් කිහිප දෙනෙකුට දෙනවා. ඒ කියන්නේ subscribe නොකරපු කට්ටියන්ට මෙන්න මේ විදිහට වීඩියෝ එක දෙනවා. YouTube එකේ home page එකේ අපේ වීඩියෝ පෙන්වන්න ගන්නවා. සමහර විට මේ වීඩියෝ එක බලන ඔයත් ඒ විදිහට මාව subscribe කරන්නේ නැතුව මෙන්න මේ වීඩියෝ එකට ආපු කෙනෙක් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට පෙන්වන එකට තමයි impression එක කියන්නේ. හිතන්නකෝ YouTube එකෙන් ඔයාගේ වීඩියෝ එක දාපු ගමන්ම 100 දෙනෙකුට පෙන්වනවා කියලා. මෙන්න මේක තමයි ඒ වෙලාවේ impression එක 100යි. අන්න ඒ විදිහට ඔයාගේ වීඩියෝ එක පෙන්වන ප්‍රමාණය impression එක. මං හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මං කිව්ව දේ. එතකොට YouTube එකේ impression එක වැඩි වුණා කියලා ඔයාගේ වීඩියෝ එකේ views වැඩි වෙන්න තව බලපාන එක හේතුවක් තියෙනවා. ඒ තමයි YouTube එකෙන් ඔයාගේ වීඩියෝ එක දැන් පෙන්නනවනේ. පෙන්නුවාට පස්සේ audience එක ඔයාගේ වීඩියෝ එක ටච් කරලා ඔයාගේ වීඩියෝ එක ඇතුළට එන්න ඕනේ. ඒකට තමයි කියන්නේ CTR එක කියලා. ඔයාගේ වීඩියෝ එක පෙන්වන ප්‍රමාණයත් එක්ක audience එක ටච් කරන ප්‍රමාණය. හිතන්නකෝ 100කට පෙන්නලා 5 දෙනෙක් මේක ටච් කරනවා නම් ඒ වෙලාවේ CTR එක 100ට 5යි. මෙන්න මේ විදිහට ඔයාලට තේරෙනවා ඇති impression එක වැඩි වුණාට වැඩක් නැහැ. ඔයාගේ CTR එකත් වැඩි යගයක් වුණොත් තමයි වැඩිපුර ප්‍රමාණයක් ඔයාගේ වීඩියෝ එකට එන්නේ. ඒක මම තව ටිකක් පැහැදිලි කරන්නම් මෙන්න මෙහෙම. හිතන්න ඔයාගේ CTR එක ඔයාගේ වීඩියෝ එකේ තියෙන CTR එක 103යි. තවත් කෙනෙක්ගේ CTR එක තියෙනවා 107ක් විතර. ඉතින් ඔයාගේ වීඩියෝ එක 100 දෙනෙකුට පෙන්නුවොත් ඔයාගේ වීඩියෝ එක ඇතුළට එන්නේ 3 දෙනයි. නමුත් අර 108ක් තියෙන 107ක් තියෙන කෙනාගේ වීඩියෝ එකක් තවත් කිහිප දෙනෙකුට පෙන්නුවොත් එයාට වැඩිපුර views එනවා කියලා ඔයාලට තේරෙනවා ඇති. ඉතින් කොහොමද මේ CTR එක වගේම impression එක මෙන්න මේ දේවල් වැඩි කරන්නේ? මේකට බලපාන හේතු කොහොමද අපි හොයාගන්නේ? ඉතින් මේ විදිහට YouTube එකෙන් කරන්නේ impression එකක් කියන්නේ YouTube එකේ තවත් කෙනෙකුට වීඩියෝ එක පෙන්වන එක. ඉතින් යාළුවා අපේ වීඩියෝ එකට එන්න කලින් අපේ වීඩියෝ එකේ දකින්න thumbnail එක වගේම title එක. ඔයාගේ වීඩියෝ වල thumbnail එකයි title එකයි හොඳට තියෙනවා නම් ඔයාට පුළුවන් impression වැඩි කරගෙන ඒ හරහා CTR වැඩි කරගෙන ඔයාගේ වීඩියෝ එකට audience එක එන ප්‍රමාණය එහෙම නැත්නම් views වැඩි කරගන්න. කොහොමද මේ දේවල් කරන්නේ? හරි, මේකට අපි උදාහරණයට අපිම ගමු. අපි YouTube එකේ යද්දි මේ විදිහට වීඩියෝ පෙන්නද්දී ඇයි අපි වීඩියෝ එකක් ටච් කරන්නේ? වීඩියෝ එක ටච් කරන්න ප්‍රධානම හා පළවෙනි හේතුව තමයි ඔයා ඒ පිළිබඳව හොයන කෙනෙක් නම්. දැන් හිතන්න මේ වීඩියෝ එක බලන්නේ ඔයා YouTube ගැන. YouTube කොහොමද කරන්නේ මෙන්න මේ දේවල් ගැන හොයන කෙනෙක් තමයි ඔයා. ඒකින්ද තමයි ඔයා මේ වීඩියෝ එක ටච් කරේ. ඊට අමතරව තවත් කීප දෙනෙක් මේ වීඩියෝ එකට ඇවිල්ලා ඇති මේ වීඩියෝ එකේ thumbnail එක දැකලා ඒ වගේම title එක දැකලා සමහර විට අපිත් ඒ වගේ අපි හොයන්න ශේෂ්ත්‍රයක මොන හරි වීඩියෝ එකක් බලන්න යනවා. ඒකේ title එක ඒ වගේම thumbnail එක superior තිබ්බා. ඉතින් මෙන්න මේ දේවල් තමයි ඔයාගේ වීඩියෝ එකට එකතු කරගන්න ඕනේ. ඔයාගේ වීඩියෝ එකට thumbnail එක title එක මෙන්න මේ දේවල් ඔයාට හොඳට හදාගන්න පුළුවන් වුණොත් superior හදාගන්න පුළුවන් වුණොත් ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට audience එක ගෙන්න ගන්න. දැන් ඔයා දැකලා ඇති ඔයා වීඩියෝ එකක් YouTube එකට අලුතෙන්ම අප්ලෝඩ් කරපුවාම impression එක මුල් හරියේදී වැඩි වෙන ප්‍රමාණය ගොඩක් වැඩි. පළවෙනි පැයේදී 1000 කියමු, ඊළඟ පැයේදී 1000 මෙන්න මේ විදිහට වැඩි වෙන ගතිය වැඩි. ඒ වුණාට වීඩියෝ එක දාලා ටිකක් කල් ගියාට පස්සේ දවසක් දෙකක් ගියාට පස්සේ සාමාන්‍යයෙන් මේ impression එක වැඩි වෙන ගතිය අඩු වෙනවා. හිතන්නකෝ පැයකදී impression එක 10කින් වැඩි වෙනවා, ඊළඟ පැයේදී 15කින් වැඩි වෙනවා. මෙන්න මේ විදිහට අර මුලින් වැඩි වුණ තරම් වැඩි වෙන්නේ නැහැ. ඒ වගේම ඔයා දැකලා ඇති ඔයාගේ අලුතෙන්ම අප්ලෝඩ් කරපු වීඩියෝ එක උනත් මුල් කාලේදී impression එක වැඩි වෙලා ටික ටික අඩු වෙනවා. පැයක් දෙකක් තුනක් විතර යද්දී impression එක අඩු වෙනවා. මේකට හේතුව තමයි අපි දැන් මුලින්ම වීඩියෝ එකක් අප්ලෝඩ් කරාට පස්සේ YouTube එක හිතමුකෝ පළවෙනි පැයේදී 100 දෙනෙකුට පෙන්වනවා. subscribe කරපු නැති 100 දෙනෙකුට පෙන්වුවට පස්සේ එතනින් හිතන්නකෝ 20 දෙනෙක් මොවාගේ වීඩියෝ එකට ආවා කියලා. ඒ වෙලාවේ CTR එක 120යි. ඊට පස්සේ තව ටිකක් වෙලා ගියාට පස්සේ ඊළඟ පැයේදී තවත් 200කට පෙන්වනවා. ඒ 200 නුත් ඔයාගේ අර කලින් තිබ්බ CTR එකට අනුව 40 දෙනෙක් එන්න ඕනේ වීඩියෝ එකට. ඒ වෙලාවේ හිතන්න ඔයාගේ
වීඩියෝ එකට ආවේ 10 දෙනයි කියලා. 40ක් එන්න ඕනේ. තිබ්බ CTR එකත් එක්ක බලද්දි ඔයාගේ වීඩියෝ එකට 40ක් එන්න ඕනේ. නමුත් ආවේ 10ක්. ඉතින් මෙන්න මේ විදිහට CTR එක අඩු වෙද්දි YouTube එක තේරුම් ගන්නවා මේ වීඩියෝ එකේ මොකක් හරි අවුලක් තියෙනවා. වීඩියෝ එක වැඩක් නැතුව ඇති කියලා වීඩියෝ එක ප්‍රොමෝට් කරන එක පොඩ්ඩක් නතර කරනවා. ඒ කියන්නේ ඉම්ප්‍රෙෂන් එක වැඩි කරන එක නතර කරනවා. ඒ හරවාට views එන එක නතර කරනවා. ඉතින් හිතන්නකෝ පළවෙනි පැයදී 100ට මං කිව්වේ 120ක් වගේ ඉම්ප්‍රෙෂන් එක තිබ්බා කියලා ඊළඟ පාර ඒ 200කට පෙන්නද්දි 40ක් නෙන්න ඕනේ. 40ක් නෙමෙයි 50ක් එනවා. අන්න ඒ වගේ වුණොත් ඒ කියන්නේ CTR එක වැඩි වෙන්න මෙන්න මේ විදිහට වැඩි වෙන්න YouTube එකත් ඔයාලට සපෝට් කරනවා. හරි මේක සුපිරි වීඩියෝ එකක් කියලා. තව කට්ටියන්ට පේනවා. ඒ හරහා ඔයාගේ වීඩියෝ එක ප්‍රොමෝට් වෙනවා. දැන් අපි ඉම්ප්‍රෙෂන් එක ගැන කතා කරලා ඉවරයි. මේව වැඩි කරන්නේ කොහොමද කියලා කතා කරලා ඉවරයි. එනකොට ඔයාලටත් අමතකුණා මටත් අමතකුණා. කොහොමද ඉම්ප්‍රෙෂන් එක බලාගන්නේ? ඉම්ප්‍රෙෂන් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ වීඩියෝ එකෙන් තනි වීඩියෝ එකෙන් වීඩියෝ එකකට ඉම්ප්‍රෙෂන් එක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ channel එකේ සම්පූර්ණ ඉම්ප්‍රෙෂන් එක කොච්චරද ඒ වගේම CTR එක කොච්චරද මෙන්න මේ වගේ දේවල් බලන්න පුළුවන්. අපි බලමු කොහොමද දැන් මේ දේවල් බලාගන්නේ කියලා. අපි මුලින්ම බලමු තනි වීඩියෝ එක කොහොමද බලන්නේ කියලා. මේ වෙලාව ඔයා YT ස්ටුඩියෝ එක මෙන්න මේ විදිහට ඕපන් කරගෙන ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පල්ලේ තියෙනවා content කියලා. එතනින් ඔයාලට කැමති වීඩියෝ එකක් තෝරගන්න. මම මෙන්න මේ වීඩියෝ එක තෝරගෙන මෙන්න මේ විදිහට තෝරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා go to analytics කියලා. ඒක ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට අපි එනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන reach කියන ටැබ් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙනවා impression එක. ඒ වගේම අනිත් පැත්තේ තියෙනවා impression click to rate එක. එහෙම නැත්නම් impression එකේ CTR එක මෙන්න මේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට CTR එකට තව ටිකක් ලං වෙලා බැලුවොත් ඔයාලට පේනවා ඇති මේ CTR එක මුල් තිබ්බාගේට වඩා වැඩි වෙනවා අඩු වෙනවා මේ වගේ විචලනයන් තියෙනවාට මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි බලමු දැන් channel එකටම අදාළ CTR එක ඒ වගේම impression එක මෙන්න මේ දේවල් කොහොමද බලාගන්නේ කියලා. මෙන්න මේ දේ බලාගන්නවාට පේනවා ඇති මේ පල්ලෙහා තියෙනවා analytics කියලා. එතෙන්ට ගිහිල්ලා ඔයා ඊට පස්සේ යන්න ඕනේ content වලට. content වලට ගිහලා මෙතන තියෙනවා වීඩියෝ. මෙන්න මේ වීඩියෝ වල ඔයාට පේනවා ඇති මෙතන impression කියලා තියෙනවා. මේක අඩු වැඩි වෙනවා. ඔයාට මෙතන පෙන්නන්නේ දවස් 28කට ඔයාට පුළුවන් live time. මේ වගේම දවස් 7කට මෙන්න මේ විදිහට ඔයාට බලන්න ඕන කාලය මෙන්න මෙතනින් තෝරලා ඔයාට පුළුවන් ඒක බලන්න. මේ විදිහටම CTR එකත් ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් YouTube ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ playlist වලට ගිහලා අපේ වීඩියෝ ගොඩක් තියෙනවා. ඒ ටිකත් බලලා හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම YouTube ගැන අලුත්ම වීඩියෝ අපි හැම සතියෙම සිකුරාදා හවස 4:00ට ඒ වගේම ඉරිදා හවස 4:00ට අලුත් වීඩියෝ දානවා. ඒ වීඩියෝත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ subscribe කරලා bell icon එක දාලා set වෙලා ඉන්න. එහෙනම් අපි අදට ගිහින් එන්න. පණිවිඩ කීපයක් තියෙනවා. ඒ ටිකත් අහලාම අපි වීඩියෝ එක සමාප්ත කරමු. මෙන්න මෙතන උඩ තියෙන ප්ලේලිස්ට් එක තමයි YouTube ගැන හොයන ඔයාටම ගැලපෙන ප්ලේලිස්ට් එකක් උඩ තියෙන. ඒ වගේම පල්ලෙහා තියෙන අපි අලුතෙන්ම දාපු YouTube ගැන අලුතෙන්ම දාපු වීඩියෝ එකත් බලන්න. ඒ වගේම subscribe කරන්න අමතක වුණා නම් මෙන්න මෙතන subscribe button එක touch කරොත් bell icon එක all දැම්මොත් ඔයාට මේ වගේ වීඩියෝ හැමදාම බලන්න පුළුවන්. එහෙනම් අපි ආදට ගිහින් එන්නම්.